ඇනලොග් මල්ටිමීටරේ මේකේ රිනේ එක කොහොමදත් මෙන්න මේ කළු පොයින්ට් එකට කොම් කියන තැනට ගහන්නේ. හරි. මෙතන ගහලා තියෙනවා 2.5 ඇම්පියර්. මෙතන ධන කියලා ගහලා තියෙනවා. හරි. අපි සාමාන්‍ය අපිට මේක අදාළ වෙන්නේ නැහැ. අපි ගහන්නේ සාමාන්‍ය මෙන්න මෙතෙන්ට. මේකේ රේන්ජස් ගැන කියන්න. මෙතන අපි ගහලා තියෙනවා DC V කියලා. ඒ කියන්නේ DC voltages. මේ කියන්නේ මෙන්න මෙතන ඉඳලා මෙතෙන්ටම DC voltages මයින්න පුළුවන්. මෙතන ගහලා තියෙනවා DC milliampere. කියන්නේ මෙතනලා මෙතෙන්ටම අපිට DC කරන්ට් එකක් මයින්න පුළුවන්. හරිද? මේ මෙතන පොදුවේ ගහලා තියෙන DC milliampere කියලා. හරිද? හැබැයි මෙන්න මෙතන ගහලා තියෙනවා 2.5 ampere 5 microampere කියලා. හරි? ඒ කියන්නේ පොදුවේ මේකේ DC milliampere ගැහුවට මෙන්න මේකෙන්ම ඉන්නේ මේකේ උපරිම රේන්ජ් එක 50යි microampere. මේකේ 2.5 ampere. මේ තුන විතරයි මිලි වෙන්නේ එතකොට. milliampere වෙන්නේ. හරි. මේ තුන විතරයි milliampere වෙන්නේ. මේක 50යි microampere. මේක 2.5 ampere. හරි. මේක අර පොදුවේ දැම්මට මේ දෙකට විතරක් මේක මයික්‍රෝ වෙනවා. මේක ampere වෙනවා. මේ තුන කොහොමදත් මිලි. හරි. ඊට පස්සේ මේ සෙට් එක අපි යූස් කරනවා මේ resistance එකක් මයින්න. මේක අපිට යූස් වෙන්නේ නැහැ. මේක AC voltages මයින්න. හරි. කරන්ට් එකක් මයින් විදිහ කියන්න. දැන් මේ පොඩි සර්කිට් එකක් ගහලා තිනවා. මම දැන් දාලා තියෙන 50යි මයික්‍රෝ ඇම්පියර් කියන රේන්ජ් එකට. 50යි මයික්‍රෝ ඇම්පියර්. හරි. අපිට සාමාන්‍යයෙන් ඉන්නේ DC voltages DC කරන්ට් මයින් විතරනේ. අන්න එහෙම වුණාම අපි මේ කිසිම මේ රතු පාට මේ කොළ පාට කිසිම තැනකට යන්නේ අපි යන්නේ මෙන්න මෙතෙන්ට විතරයි. හරි. අපිට කොහොමදත් මයින්නේ නේවා මයින්නේ අපි මෙන්න මේ සෙට් එකකින් විතරයි. ඒ කියන්නේ මෙන්න මේ දෙවෙනි ස්කේල් එකේ තියෙන මේ 0 2 4 6 8 10. ඒකටමයි තිබ්බේ මේ ටිකක් 0 20 30 ඒ ටික. ඒකටමයි තිබි 0.50 100 150 200 250 මේ සෙට් එකටමයි තිබි. හරි. අපිට මොකක් හරි වැලියු එකක් මයින් වුණොත් අපි මයින්නේ මේකෙන් විතරයි. හරි. රෙසිස්ටන්ස් එකක් මයින් වුණොත් මේ උඩම එකට යනවා. කරන්ට් එකක් වෝල්ටේජ් එකක් මයින්නේ අපි මෙන්න මේ දෙවෙනි ස්කේල් එකකින්. හරි. මේවා අපිට යූස් කරන්න ඕන වෙන්නේ නැහැ. මේවා ගැන හිතන්නවත් එපා. අපිට යූස් වෙන්නේ මේ උඩ මේක යූස් වෙනවා රෙසිස්ටන්ස් එකක් මනිද්දි. මේ දෙවෙනි ස්කේල් එක යූස් වෙනවා වෝල්ටේජ් සහ කරන්ට් මනිද්දි. හරි. දැන් මම දාලා තියෙන 50 මයික්‍රෝ ඇම්පියර් රේන්ජ් එකනේ. හරි. මේකෙන් කියන්නේ මේ වෙලාවේදී මයින්ඩ් පුළුවන් උපරිම අගේ 50 මයික්‍රෝ කියලා. හරි. 50 දාලා තියෙද්දි. හරිද? 50 දාලා තියෙද්දි අපි යන්නේ දැන් මෙතන මේ තුනක් පෙන්වනවා. දැන් එකම මේ මම ගන්නකො මෙන්න මේ ඉරට අපිට වැලියුස් තුනක් පෙන්වනවා. 2 10 50. හරි. වැලියුස් තුනක් පෙන්වනවා. හරි. මෙතන දැන් 50 මයික්‍රෝ ඇම්පියර් උපරිම දාලා තියෙද්දි අපිට කියන්නේ මේ උපරිම වැලියු එකනේ අපිට මයින්ඩ් පුළුවන් උපරිම වැලියු එක. හරිද? මෙතන අපිට මයින්ඩ් පුළුවන් උපරිම වැලියුස් තුනක් තියෙනවා. මේ 10 ගහලා තියෙනවා 50 ගහලා තියෙනවා 250 ගහලා. මෙතන 50මනේ තියෙන්නේ. ඒකින්ද අපි මෙන්න මේ 50 කියන ස්කේල් එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ මේ මැද ස්කේල් එක. මෙන්න මේ මැද ස්කේල් එක යූස් කරනවා 50 කියන 0 10 20 30 40 50 කියන ස්කේල් එක යූස් කරනවා. හරි. දැන් එහෙම යූස් කරලා මම මේ අගේ මයින්නකො දැන් මෙතන 40 තියෙනවා 41ක් වාගේනේ. මේ කට්ට තියෙන 41 ඒවා. හරිද? ඒ කියන්නේ 41යි මොනවාද? මයික්‍රෝ ඇම්පියර්. හරි? 41යි මයික්‍රෝ ඇම්පියර්. හරි? මේ තුනම අපිට මේ ස්කේල් තුනම යූස් කරන්න පුළුවන්. හැබැයි අපිට ලේසි මේ උපරිමගේ 50නේ දැන් මේ වෙලාවේ මයින්ඩ් පුළුවන්. ඒකින්ද මම මේ 50 ඉන්න උපරිමගේ 50 වෙච්ච ස්කේල් එක යූස් කරනවා. 0 10 20 30 40 50 කියන ස්කේල් එක යූස් කරනවා. හරි? එතකොට මෙතනදී අපිට පෙන්නන්නේ 41යි. ඒකින්ද 41යි මයික්‍රෝ ඇම්පියර්. දැන් මම දාලා තියෙනවා 2.5 කියන එකට. හරි. 2.5 මිලි ඇම්පියර් මං කිව්වනේ. මෙතන මේ පොදුවේ මිලි ඇම්පියර් ගහලා තියෙනවා. මේක මයික්‍රෝ ඇම්පියර් වෙනවා. මේක 2.5 ඇම්පියර් වෙනවා. මේක 2.5 මිලි ඇම්පියර්. හරි. පොදුවේ ගහලා තියෙන්නේ ඒක. හරි. 2.5 තියෙන හින්දා හරිද? අපි නිකන් ඩෙසිමල් පොයින්ට් එක අමතක කරමු. හරිද? ඩෙසිමල් පොයින්ට් එක අමතක කරොත් අපි හිතමුකෝ මෙයා CM වැඩි කරනවා කියලා. CM වැඩි කරොත් 250නේ. හරිද? අපි යන්නේ මේ අර ලේසි 2.5නේ. ඒකින්ද මම යනවා මෙතන මේ 250 කියන ස්කේල් එක. දැන් මෙතන අපිට ස්කේල් තුනක් තියෙනවානේ. මෙතනදී මයින්ඩ් පුළුවන් උපරිමගේ 2.5 කියලා තියෙනවා. මම යනවා අර 2.5 තියෙන නිසා ලේසියට මෙන්න මේ අගේට. මේ මෙතන තියෙන 250 මේ තුන්වෙනි ස්කේල් එකේ තියෙන 250. එයා මම CM බෙදනවා කියලා හිතන්න. එතකොට අගේ කීයද? 2.5යිද? හරි. එතකොට මේ 2.5ට දාලා තියෙද්දි අපිට වැලියු එකක් කියව ගන්න පුළුවන් මේ විදිහට. සුපුරුදු පරිදි මේ 250 කියන රේන්ජ් එකෙන් දැන් මෙතනගේ අපිට සාමාන්‍යයෙන් 250 කියන රේන්ජ් එකෙන් අපිට මේ පෙන්වන්නේ මේ අගේ 50යි කියලා පෙන්වන්නේ සාමාන්‍යයෙන්. දාල වශයෙන් 50යි කියලා පෙන්වන්නේ. හරි. 50යි. හරි. අපි මේක 250 තිබුණ නිසා අපි ඒ වුණාට දාලා තියෙන 1.5ට. හරි. ඒ කියන්නේ මේක 100ෙන් බෙදුවොත් තමයි මේ යගේ පෙන්වන්නේ. හරිද?
එහෙනම් අපිටත් කරන්න වෙන්නේ දැන් මේ ආපු වගේ 100ෙන් බෙදන්න ඕන. හරි. 50 100ෙන් බෙදම 0.5යි. එහෙනම් මේකේ යගේ 0.5යි මිලි ඇම්පියර්. දැන් අපිට වයර් එකක් චෙක් කරගන්න ඕන නම් ඇනලොග් මල්ටිමීටර්ස් වල මේ අර බස කියන එක තියෙනවා. හරි. අර ඩිජිටල් වල තියෙනවා වගේ. මෙතන මේ අර බස කියන බටන් එක තියෙනවා. හැබැයි සමහර ඒ වගේ නෑ. දැන් මේකේ එහෙම නෑ. හරි. මේකේ මේ ඉස්සල්ලා මේකේ තිබ්බා වාගේ. හරි. මේකේ බස් වාගේ, මේකේ බස එක වාගේ මේකේ එකක් නෑ. හරි. දැන් මේකේ නම් අවුලක් නෑ. අපිට මේ වයර් එකක් චෙක් කරගන්න ඕන නම් ඩිජිටල් මල්ටිමීටරේදී කරපු විදිහම කරා. හරි. දැන් ඕනනම් මේ ප්‍රෝබ් දෙක වැඩ කරනවද කියලා බලන්න මම මේ දෙක එකට ලං කරනවා. එතකොට මේක බීප් ශබ්ද එනවා. හරි. මේ වගේ එකක් අවුලක් නෑ. ඩිජිටල් මල්ටිමීටරේ විදිහටම වැඩේ ගත්තා ඒක. හරි. හැබැයි මෙහෙම නැතුව මේ බස් එක නැතුව එකක් ආවොත් අපි වයර් චෙක් කරගන්න විදිහ බලමු. හරි. මම යනවා මෙන්න මේක. දැන් මේකේ බස එකක් නැහැනේ. එහෙම වුණාම මම කරන්නේ මෙන්න මෙතන තියෙනවා අඩුම ඕම් ගානට දාගනි. හරි. දැන් මේ සෙට් එකෙන් මයින් ඕම් ගානනේ. මම මේකෙන් අඩුම ඕම් ගාන. දැන් මෙතන 1 කියන රේන්ජ් එකට මම දාගන්නවා. මේකේ බස එකක් නැති නිසා. හරි. ඔන්න ඔතෙන්ට දාගන්න. හරිද? දාගෙන ඉවර වෙලා අරකේ වගේමයි වෙනස තියෙන්නේ මේ අතන අරකේ බස එක මේ තිබුණා. මේකේ බස එක නැහැ. ඒක වෙනුවට මම දැම්මේ ඕම් 1 කියන රේන්ජ් එකට. එහෙම දාලා ඉවරලා ඔන්න ෂෝට් කරනවා. හරි. ෂෝට් කරුවෙන් පස්සේ අපිට ලොකු ඩිෆ්ලෙක්ෂන් එකක් පෙන්වනවා. හරිද? ඒ පෙන්වන්නේ දැන් සාමාන්‍ය අපි වයර් එක සලකනවා රෙසිස්ටන්ස් එකක් නැහැ කියලා. හරි. දැන් අපි ඉස්සල්ලා හැම වැලියු එකම මැන්නේ වමේ ඉඳලා දකුණට. හරිද? හැබැයි මෙන්න මේකේ විතරක් ඕම් මයින් දකුණ ඉඳලා වමට මේ 0 1 2 5 10 මේ විදිහට තියෙනවා. හරි. ඕම් වගේන් මයින් නැත්නම් රෙසිස්ටන්ස් එකක් මයින් දකුණ ඉඳලා වමට. හරි. ඒකයි අපි මේ වයර් එක ඔහොම ලං කරාට පස්සේ වයර් එක ලං කරාට පස්සේ මේ රේන්ජ් එක 0ට ගියේ. ඇයි ඒ වයර් එකේ රෙසිස්ටන්ස් එකක් නැහැ කියලා පෙන්වන්න තමයි ඒක 0ට ගියේ. හරි. අපි දැන් මේ ප්‍රෝබ් දෙක ෂෝට් කරානේ. ඒ කියන්නේ මේ ප්‍රෝබ් දෙක වැඩ. හරිද? මම දැන් වයර් එකක් අරන් බලන්න. හරි. මම මෙන්න මේ වයර් එක අරන් ගන්නවා. හරිද? ඩිජිටල් එකේදී කරා වගේම මෙන්න මේ වයර් එකේ අග්‍ර දෙක මෙන්න මේකේ තියෙනවා. තිබ්බහම බලන්න බෑ. තිබ්බ ගාම්ම දැන් මෙහෙම තිබ්බ ගාම්ම අරක ඩිෆ්ලෙක්ෂන් එකක් පෙන්න බිඳුවට යනවා. මේක තිබ්බ ගාම්ම ඩිජිටල් එකේම තිබ්බ වගේම මේකේ තිබ්බහම ඩිෆ්ලෙක්ෂන් එක පෙන්නනවා බිඳුවටම. හරි. මෙහෙම දකුණු පැත්තටම යනවා. ඒ කියන්නේ බිඳුවට යනවා කියලා කියන්නේ මේ අපි ගත්ත වයර් එක හොඳයි කියන්නේ. හරි. ඩිජිටල් එක වගේමයි. හරි. මේකෙන් අපි හොයාගන්නේ මේක දකුණටම ඩිෆ්ලෙක්ට් වුණාම වයර් එක හොඳයි කියලා.